හොඳයි. අපි මේ වීඩියෝ එකෙන් බලමු Python string එකක් අපි කොහොමද මේ for loop සහ while loop වලින් ප්‍රවේශ වෙන්නේ කියලා. මොකද අපි කලින් වීඩියෝ එකේ අපි කතා කරා කොහොමද string එකක හැසිරීම index ආකාරයට සහ substring කරන නැත්නම් string එකේ characters වලට පිවිසෙන ආකාරය ඒ අදාළ index එක හරහා මේ වීඩියෝ එකේදී බලමු ඒ විදිහටම index වලට ප්‍රවේශ වෙනවා හැබැයි for loop එක හරහා සහ while loop එක හරහා. හොඳයි. මම මෙතනදී මුලින්ම පාවිච්චි කරන්නම් for loop එකේ බොහොම සරල ආකාරය string සඳහා for loop මම කලින් වීඩියෝ එක කරලා තියෙනවා. ඔයගලන්ට බලන්න පුළුවන් කලින් වීඩියෝ එකක් for loop සඳහා. මෙතනදී මම පාවිච්චි කරනවා මෙන්න මෙහෙම දෙයක්. මේ v1 කියන්නේ අපි advanced level කියලා අපි ගත්ත string එක. මම කෙලින්ම කියන්නේ අපි කියනමු ඍජුව ප්‍රවේශ වෙන්න පුළුවන් මට මේ string එකකට මෙන්න මේ for අපි දාමු item කියලා දාමු item in v1. ඒ කියන්නේ මේ කියන්නේ v1 කියන string එකේ item එකකින් item එක අරගන්න කියලා තමයි මේ කියන්නේ ඉවර වෙනකන් v1 කියන string එක. ඒ කියන්නේ අපි මෙතන index එක හරහා නෙමෙයි access කරන්නේ. මෙතන access කරන්නේ කෙලින්ම string එකටම ප්‍රවේශ වෙනවා. string එකේ තියෙන ඒ character එක කෙලින්ම අපි ගන්න එකක් කරන්නේ. ඉතින් අපිට පුළුවන් මෙතන print කරන්න පුළුවන් මෙන්න මේක මෙන්න මේ විදිහට අපි දාමු කෙලින්ම අපි දාමු ඉස්සලා අඳුර ගන්න item කියලා මේ print කරන එක. අපි ඉතින් මේක save කරලා මේක අපි run කරලා බලමු. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනදී advanced level කියලා vertically නැත්නම් පල්ලෙහාට මේක print වෙනවා. ඉතින් මේ පල්ලෙහාට print වෙන එක අපිට චුට්ටක් වෙනස් කරන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. මේ item කියන එක කමා දාලා ඉවර වෙලා මෙතන අපි දැම්මොත් එහෙම මෙන්න මෙහෙම end සමානයි අපි දාමු end සමානයි මෙන්න මෙහෙම දැම්මොත් එහෙම නැත්නම් අපි මෙතන ස්පේස් එකක් උනත් තිබ්බොත් එහෙම අපිට ස්පේස් එකක් එක්කම බලා ගන්න පුළුවන්. මේකේ තේරුම තමයි මේ item එක print කරලා ඒ කියන්නේ පළවෙනියෙන් A අරගෙන print කරලා ඒ වලට පස්සේ ස්පේස් එකක් තියන්න ඊළඟට එන D එක දෙවෙනි පේලියේ නෙමේ ඒ පේලියෙම print කරන්න කියලා තමයි මෙන්න මේක කරන්නේ. මේක Python 2.7 වල අපි කරන්නේ මෙන්න මේ ආකාරයෙන්. මම මෙතන ලියලා විතරක් වෙන්නම්. print කියන එක අපිට වරහන් අවශ්‍යත් නැහැ. item කියලා ඉවර වෙලා ඔන්න ඔය කමාක දැම්මනම් ඔය ටිකකින් විතරක් අපිට පුළුවන් Python 2.7 වල string එකක් horizontal විදිහට print කරන්න පුළුවන්. නමුත් මේක අපි support කරන්නේ නැහැ Python 3.7 වල. ඒකින්ද මම මෙන්න මේ විදිහට කරනවා. අපේ ඉස්සලා වැඩසටහන පොඩ්ඩක් වැඩි දියුණු කරලා ඔයක බලන්න පුළුවන් ඔයගලන්ට advanced level කියලා space එකක් එක්ක ඇවිල්ලා තියෙනවා. මේකේ මෙතන space එක නැති වුණොත් එහෙම ඒක අර කිව් ඉස්සලා original v1 string එක විදිහටම advanced level කියලා ඒ වගේ print වෙලා පැමිණෙනවා. ඉතින් මේ අපි string එකක් පාවිච්චි කරලා ඉවර වෙලා for loop එකක් පාවිච්චි කරලා string එකකට කෙලින්ම ප්‍රවේශ වෙච්ච ක්‍රමයක් මේ තියෙන්නේ. අපි දැන් බලමු මෙන්න මේ string එක දැන් මේ වැඩසටහන චුට්ටක් වෙනස් කරලා ඉවර වෙලා කොහොමද index එකක් කරහා for loop එකට connect වෙන්නේ කියලා නැත්නම් සම්බන්ධ වෙන්නේ කියලා මම මේ වැඩසටහනම ගන්නම් ඒ වැඩේටත්. අපි මේක මම මේක දැනට මේක කමෙන්ට් කරන්නම්. අපි කමෙන්ට් කරලා අපිට බලන්න පුළුවන් මෙන්න මෙහෙම. අපි මේ වැඩසටහනම ගමු v1 කියන string එකම තමයි. මම එන්න මේ විදිහට for x in අපි item කියලා ගමු කමක් නැහැ x කියලා ගමු in range කියලා ඉවර වෙලා මට මෙහෙම කරන්න පුළුවන් මෙතන දෙන්න පුළුවන් අංකයක්. ඉතින් අපි දන්නවා අපි ඉස්සෙල්ලා සලකපු විදිහට අපේ string එකේ තියෙනවා 14ක් character space එකත් එක්ක. ඒ කියන්නේ මෙතනදී ඇත්තටම අපි for loop එකේදී මේ x සඳහා ජනනය වෙන අගයන් වෙන්නේ බිඳුවේ සිට 3 දක්වා අගයන් print වෙනවා. ඒ කියන්නේ අපි ඇත්තටම මේක අපි print කරලා බලුවොත් එහෙම මොකද්ද මේ x හරහා print වෙන්නේ කියලා ඉවරලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් බිඳුවේ සිට 13 දක්වා print වෙනවා. ඇත්තටම බිඳුවේ සිට 13 කියලා කියන්නේ අපේ තියෙන සියලුම index ටික තමයි මේ print වෙන්නේ. එහෙනම් මට මේ index එක print වෙන හින්දා මට මේ x නැතුව මම මෙන්න මෙහෙම කරොත් මම කරනවා අපේ v1 කියන string එකේ අපි ඉගෙන ගත්ත එක index එක හරහා ප්‍රවේශ වෙන්න x කියන index එකට දාලා ඒ අවයවය print කරන්න කියලා. අපි කලින් කරේ x කියන value එක print කරා. දැන් x කියන value එකට අදාළ නැත්නම් index එකට අදාළ v1 කියන string එකේ ඒ අදාළ character එක පෙන්වන්න කියලා කියන්නේ. අපි මේක ධාවනය කළ බලුවොත් මේ ඔයගොල්ලෝ බලන්න පුළුවන් දැන් එන්නේ ඉලක්කම් නෙමේ අපේ advanced level කියන string එක තමයි දැන් print වෙන්නේ. මෙන්න මේක
අපිට මේ වැඩේ කරේ ඇත්තටම අපි මෙතන බොහොම කියන්නේ අපි කියන බොහොම ප්‍රාථමික දෙයක් කරලා. ඒ කියන්නේ අපි 14යි කියලා ගණන් කරලා තමයි මෙතන අපි ඉලක්කම දැම්මේ. නමුත් අපිට මේක මෙහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. අපි මෙහෙම length එක දුන්නොත් මෙතන length v1 කියලා දුන්නොත් ඒකේ තේරුම තමයි මේ v1 කියන length එක අපි දන්නවා 14යි. ඒකෙන් automatically අරගෙන length එකේ ප්‍රමාණයට අරගෙන ඉවර වෙලා අදාළ ඒ දර්ශනය කරවීම එහෙමම පෙන්නනවා. ඉතින් අපි කවදාවත් මෙතන ඉලක්කමක් ලියන්නේ මේ ස්ට්‍රින්ග් එකේ තියෙන අවසාන ඉලක්ක ගණන් කරලා ඉවරලා අදාළ කැරක්ටර්ස් ගන්න අපිට පුළුවන් කෙලින්ම යාගේ රේන්ජ් එකෙම නැති සම වෙන්නේ. ඒකේ යාගේ length එකෙම අපිට ඒකට ප්‍රවේශ වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපිට පුළුවන් ස්ට්‍රින්ග් එකක් ඇක්සස් කරන්න එයාගේ අයිටම් එක ඍජුවමත් එහෙම නැත්නම් අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේ මොනවද එයාගේ ඉන්ඩෙක්ස් එක හරහා අපිට ප්‍රවේශ වෙන්නත් පුළුවන්. ඉතින් මේ දෙවෙනි ආකාරයේ for loop එකෙන් අපි බලමු කොහොමද for loop එක නෙමෙයි while loop එක හරහා මෙන්න මේ අපේ මේ string එකට ප්‍රවේශ වෙන්නේ කියලා. while loop එක හරහා ඍජුව මෙන්න මේ characters වලට ප්‍රවේශ වෙන ක්‍රමයක් නැහැ. while loop හරහා අපි ප්‍රවේශ වෙන්නේ ඒ අදාළ character එකේ index එක මාර්ගයෙන්. ඉතින් මම මෙතන පාවිච්චි කරනවා i කියලා විචල්‍යයක්. අපි ඒක බිඳුවෙන් සමාන කරලා ගමු. මොකද අපි ප්‍රවේශ වෙන බිඳුව වෙන index එකේ ඉඳලා දැන් මම මෙතන while loop එකක් දානවා. මේ while loop එක වැඩ කරන්නලු i කියන අගය සෑම විටම කුඩයි වෙන්න අපි දැන් දන්නවා length v1 කියන එකට. ඒ කියන්නේ length v1 කියන්නේ 14. 14ට වඩා කුඩා වෙනකම් බිඳුවේ සිට මේක ක්‍රියාත්මක වෙන්නලු. ඒ සෑම අවස්ථාවකදීම මට print කරලා පෙන්නන්නලු අපිට මෙන්න මේකේ මේ v1 වල අර අපි හොයාගත්ත i අගය. මොකද අපි i අගයෙන් තමයි ප්‍රවේශ වෙන්නේ ඒ ඉලක්කමකට. මේක මෙතනින් ලියලා නැවතුනොත් එහෙම මේක infinite loop එකක් වෙනවා. මොකද i වල වැඩිවීමක් වෙන්නේ නැහැ. මේකෙදි හැම වෙලාවෙම a කියන එක දිගටම print වෙනවා පල්ලෙහාට print වෙනවා. මොකද මේකේ i වල වැඩිවීමක් වෙන්න තියෙන මෙන්න මේ අදාළ තර්කය කවදාවත් අසත්‍ය වෙන්නේ නැහැ. ඒකෙන්ද අපි අනිවාර්යයෙන්ම while loop එකක් නම් ඒ අදාළ increment එක නැත්තම් ඒ වැඩිවීම කරනවා. මොකද for loop එක automatically මේක වෙනවා. මේක අපිට මෙන්න මේ විදිහට කරන්න පුළුවන් i + 1 කියලා. කෙනෙකුට පුළුවන් මේ i සමාන i + 1 කියන එක මෙන්න මෙහෙමත් අපිට ලියන්න පුළුවන් i ධන සමානයි 1 කියලා ලියන්නත් පුළුවන්. ඉතින් මේ ආකාර දෙකම පාවිච්චි කරන්න පුළුවන් අපිට i වලගේ එකකින් වැඩි කරන්න. දැන් අපි මේක ධාවනය කරලා බැලුවොත් අපි බලාපොරොත්තු වෙන්නේ ඒ පිළිතුරම අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් මේකෙදිත් අර කිව්වා වගේ අපිට අවශ්‍ය නම් හදිසියෙවත් මේක horizontal නැත්තම් මේ සමාන්තරව print කරන්න අපිට පුළුවන් අර n කියන keyword එකත් එක්ක මෙන්න මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ස්පේස් එකක් එක්ක මම පෙන්නන්නම්. එතකොට අපිට පුළුවන් අර විදිහට advanced level කියලා print කරන්න. ඉතින් මේ තමයි අපි string එකකට ප්‍රවේශ වෙන ක්‍රමය for loop එකකිනුයි while loop එකකිනුයි. ඉතින් මේ අවස්ථාවවලදී අපි ලබා ගන්නා වූ string අගයන් අපිට පුළුවන් එකින් එක අපේ ඊළඟ මොනවා හරි ක්‍රියාකාරකමක් තියෙනවා නම් ඒ ක්‍රියාකාරකම සඳහා පාවිච්චි කරන්න පුළුවන්. මම තව එකක් වැඩි දියුණු කරපු පොඩි උදාහරණයක් මෙතන කරලා පෙන්නන්නම්. අපි මේක කමෙන්ට් කරලා අවසාන උදාහරණ විදිහට මෙන්න මේ loop වලින් ප්‍රවේශන මෙතනට මම for loop එක පාවිච්චි කරන්නම්. මෙන්න මේ වගේ එකක්. මම දැම්මොත් for x in කියලා ඉවර වෙලා මට පුළුවන් මෙන්න මෙහෙමත් ප්‍රවේශ වෙන්න පුළුවන්. advanced ඒ කියන්නේ අපි string එකක විචල්යක් මේ variable එකක් දීලා නෙමෙයි ප්‍රවේශ වෙන්නේ. කෙලින්ම string එක ප්‍රවේශ වෙන්නත් පුළුවන්. ඒ අවස්ථාවේදීත් අපිට කෙලින්ම print කරොත් එහෙම අපිට ඒ x කියන එක character එක කෙලින්ම අපිට print කරගන්න පුළුවන්. අර advanced විදියට අපිට අර වගේ print කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ කෙලින්ම ප්‍රවේශ වෙන ආකාරය විචල්යකට ආදේශ නොකර කෙලින්ම මේ අදාළ දත්තයෙන්ම අපිට පුළුවන් මේ විදියට ප්‍රවේශ වෙන්නත් පුළුවන්. ඉතින් මේ තවත් ක්‍රමයක්. ඉතින් අපිට මෙන්න මේ වගේ ගණනයක් වුණත් කරන්න පුළුවන් අපිට මේ string හරහා අපිට මම හිතනවා මග්ගාව තියනවලු string එකක් string s කියලා කියනවා. මේ string එකේ තියනවලු characters නෙමෙයි characters විදිහට තියෙන ඉලක්කම් කීපයක්ලු තියෙන. ඉතින් තනි උඩුකම අපි කියනවා single quotations double quotations ඔය ඕන එකකින් අපිට දෙන්න පුළුවන් string එකක්. දැන් මම මෙන්න මෙහෙම ගත්තොත් මේක ඉලක්කම් සමන්විත string එකක්. මට අවශ්‍ය නම් මේ ඉලක්කම් වල එකතුව ගන්න කීයද කියලා මට මෙන්න මේ වගේ වැඩක් කරන්න පුළුවන්. මෙතනදී මම for loop එකකින් බොහොම සරලව ප්‍රවේශ වෙනවා x in අපි අදාළ s කියන string එකට අපිට ප්‍රවේශ වෙන්න පුළුවන්. මේ ප්‍රවේශයේදී අපි print කරොත් එහෙම මම ඒ s කියන එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේකෙදි s කියන එකේ print වෙන්නේ
ඔව් මෙතන print s එක සමා වෙන්න s එක මම print කරලා තියෙන්නේ. මෙතන print වෙන්න ඕන x කියන එක. මෙතනදී අපි run කරලා බලුවොත් එහෙම ඒකේ ඉලක්කම් ටික ප්‍රවේශ වෙනවා. නමුත් මේකේ මම දෙයක් ඔයගලන්ට පෙන්නන්නම්. මම මේ type කියන එක ගත්තොත් එහෙම මෙන්න මේ විදියට ඒ කියන්නේ ඒ සෑම අවස්ථාවකදී මේ අදාළ x එකේ වර්ගය මොකද කියලා බලන්න. මොකද අපි දන්නවා s කියන string එකක් තියෙන්නේ. මේකෙදී ඔයගලන්ට පේනවා ඇති හැම වෙලාවෙම string එකක් එන්නේ. ඉතින් ඒකින්ද අපිට එකතු කිරීමක් කරන්න බෑ. ඉතින් මට මෙන්න මේ වගේ දෙයක් කරන්න පුළුවන්. total ලගයක් අරගෙන string එකක් එන හින්දා මම මෙහෙම ලියනවා. අපි මේ අවසානයේදී print කරමු අදාළ උත්තරය අපි දැන්ට මෙහෙම කරමු. total එකට එකතු කරන්න සමානයි total එකට එකතු කරන්න x කියන අගේ නෙමේ x වල තියෙන integer ආකාරය එකතු කරන්න. එතකොට අපිට මේ තියෙන 1 1 ලෙසත් 2 2 ලෙසත් අපිට හම්බ වෙනවා. දැන් අපිට අවසානයේදී print කියලා ඉවරලා අපිට පෙන්වුවොත් එහෙම the total is කියලා අපිට පුළුවන් මෙන්න මේ වගේ total එක print කරලා බලන්න පුළුවන්. එතකොට මේ 1 2 5 4 8 5 6 9 කියන අගයන් වල එකතුව අපිට මෙන්න මේ විදිහට උත්තරේ 40 කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මේ strings පාවිච්චි කරලා අපි loop එකක් එක්ක for loop සහ while loop සිදු කළපු බොහොම පොඩි මෙහෙයුම් කීපයක්. ඉතින් ඔයගලන්ට මේ විදිහට ඔයගලන් ගැටලු වලදී string වලට ප්‍රවේශ වීම සඳහා for loop සහ while loop පාවිච්චි කරන්න පුළුවන්. හොඳයි අපි ඊළඟ වීඩියෝ එකේදී අපි බලමු කොහොමද මේ list සඳහා ප්‍රවේශ වෙන්නේ කියලා ඉවර වෙලා list වල අගයන් ලබා ගන්න කොහොමද සහ ඊළඟට මේ while loop සහ for loop වලින් list වල ප්‍රවේශයත් ඒත් සමගම list වල mutable ආකාරය කොහොමද කියන එකත් අපි ඊළඟ වීඩියෝ එකෙන් සාකච්ඡා කරමු.